සියලු දෙනාටම ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. මෙන්න මේ වීඩියෝ ගැන අපේ වෙබ්සයිට් එක තමයි USDT හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එක. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරගත්තට පස්සේ රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක පාස්වර්ඩ් එක සෙට් කරලා සයින් අප් වෙන්න. මම ඔල්රෙඩි සයින් අප් වෙලා ඉන්න නිසා ඇකවුන්ට් එකට දැන් ලොග් වෙන්න. හරි, ඇකවුන්ට් එකට ලොග් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මී කියන ටැබ් එක ක්ලික් කරගන්නවා. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මං ගාව එතනට USDT 3.81ක් තියෙනවා. මේ වෙබ්සයිට් එක අපි ගාණක් හොයා ගන්නවා නම් පොඩි ගාණක් හරි දාගන්න ඕනේ. ඔල්රෙඩි මේකට 3.88ක් දාලා තියෙන්නේ. මං ඉස්සරහදී කොහොමද ගාණ හොයා ගන්න ඕනේ කියන එක කියන්න. ඊට කලින් කොහොමද දාගන්න ඕනේ කියන එක කියන්න. මෙන්න දෙවෙනි එක සෙකන්ඩ් ටැබ් එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේ කීපයක් හරහා ඔයගොල්ලන්ට මේකෙන් දාගන්න පුළුවන්. මම නම් මෙතන TRC20 USDT මේක දෙනවා. ඉතින් මේක කරත් අපිට දාන්න පුළුවන් දානවා නම් මිනිමම් 3.88 ඉඳලා තමයි අපිට දාන්න තියෙන්නේ. මෙතන ඇඩ්‍රස් එක දාලා තියෙන ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට කොපි කරගන්න. මේකට තමයි අපිට දාන්න තියෙන්නේ. කොපි කරපු ඇඩ්‍රස් එක මෙන්න මේ විදිහට මගේ වොලට් එකට ගෙන මම මෙතන පේස්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ ටික අපි දෙමු. ඊට පස්සේ දාන්න ඕන ගාන එන්ටර් කරලා ඔයාලට සෙන්ඩ් කරගන්න තියෙන සක්සස්ෆුල් සෙන්ඩ් වුණාට පස්සේ වෙබ්සයිට් එකට එක් කරලා කම්ප්ලීටඩ් කියන ටැබ් එක ක්ලික් කරගන්න. within 3 minutes එඩ් වෙයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක දාගන්නේ. හරි, මම මෙතනින් බැක් වුණා. ඉතින් බැක් වුණාට පස්සේ පල්ලෙහා ප්‍රොජෙක්ට් කියන ටැබ් එක තියෙනවා, ඒක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මේගොල්ලෝ ලෙවල්ස් කීපයක්ම තියෙනවා. මම පොඩ්ඩක් විඩියෝ විස්තර කරනවා. ලෙවල් 1 එක අපිට බලා ගන්න පුළුවන්. මේකට ඔයගොල්ලෝ 3.88 ඉඳලා 8.87 වෙනක ඔයගොල්ලෝ දැම්ම නම් දවස ගානේ 35 ගානේ ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. දෙවෙනි එක බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට 88 8.88 ඉඳලා 38.88 වෙනක ඔයගොල්ලෝ දැම්ම නම් දවස ගානේ 36 ගානේ ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඩීටේල්ස් ටික දාලා තියෙනවා බලා ගන්න පුළුවන්. මං නම් 3.88 ඉඳ වගේ දාලා තියෙන හින්දා ලෙවල් 1 එක මෙතන buy now කියන එක ක්ලික් කරගමු. ක්ලික් කරගත්තට පස්සේ මෙතනින් ඇමවුන්ට් එක එන්ටර් කරගන්න තියෙන්නේ. මේක එන්ටර් කරගත්තා. බලා ගන්න පුළුවන් මට දවසට 1.36 ගානේ දෙනවා. දවස් 15ට මෙන්න මේ සයිකල් එක කරන්න වෙන හින්දා මට දවස් 15ට අරගන්න පුළුවන්. ස්ටාර්ට් එක මෙතනින් ක්ලික් කරගමු. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් සක්සස් කියලා ආවා. මෙතන බැක් වෙන්න. අප මෙතන හෝම් පේජ් එක මෙතන මී පේජ් එක ටැබ් එක ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් 1.35ක් මෙතන එඩ් වෙලා තියෙනවා. මම වීඩියෝ අන්තිමේදී අනිවාර්යයෙන්ම අරන් පෙන්නනවා. ඊට කලින් මෙතනින් පල්ලෙහා මෙතන ටීම් කියන ටැබ් එක ක්ලික් කරගන්නවා. මෙතන ඔයගොල්ලෝ මෙතන ලින්ක් එක කොපි කරගන්නවා. ලින්ක් එක මෙතන මං කොපි කරගන්නවා. කොපි කරගත්තට පස්සේ ඔයගොල්ලන්ගේ ලින්ක් එක කොපි කරගන්න. ඉතින් කොපි කරලා ඔයගොල්ලන් යාළුවන්ට ෂෙයා කරන්න. ඔයගොල්ලන් යාළුවෝ ජොයින් වුණා නම් මේගොල්ලෝ ලෙවල් 3ට වගේ බෙනිෆිට් එකක් දෙනවා. හරි, මං මෙතනින් බැක් වෙන්න. ඉතින් බැක් වුණාට පස්සේ මෙතන මෙන්න මේ ටැබ් එක තියෙන එක ක්ලික් කරගන්න. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් මේක ක්ලික් කරගන්න. ක්ලික් කරලා මෙතන ගෲප් කියන ටැබ් එක තියෙන එක ක්ලික් කරගත්තට පස්සේ ඉතින් මේගොල්ලන්ගේ Telegram group එකක් තියෙන මේකට පුළුවන් නම් join වෙන වෙබ්සයිට් එක සඳහා වැඩි විස්තර ඩීටේල්ස් දැනගන්න පුළුවන්. මේකෙන් බලා ගන්න පුළුවන් දැනට 1000ට වැඩි පිරිසක් මේකට join වෙලා තියෙන මේ ගෲප් එකට විතර. ඉතින් මේක ඔයාලට වැඩි විස්තර දැනගන්න පුළුවන්. හරි, මම මෙතනින් බැක් වෙන්න. ඉතින් බැක් වුණාට පස්සේ මම වීඩියෝ අන්තිමේදී ඔයාලට අරන් පෙන්නන්නම් කිව්ව ගාන ගන්නවා නම් මෙන්න මේ තුන්වෙනි ටැබ් එක මෙතනින් ක්ලික් කරගමු. ඉතින් ක්ලික් කරගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මෙතඩ්ස් කීපයක් හරහා අරගන්න පුළුවන්. මම BP20 USDT ම තියාගන්නවා. ඊට පස්සේ අපිට මේ ටික අපිට ෆිල් කරගන්න තියෙන්නේ. ඒ පළවෙනි එකට අපි ගානට කරගමු. බලා ගන්න පුළුවන් මෙතනින් 1.35.8ක් මෙතන එන්ටර් කරගමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඇඩ්‍රස් එක මෙතන එන්ටර් කරගමු BP20. මේක එන්ටර් කරගන්නවා. ඊට පස්සේ අපේ පාස්වර්ඩ් එක රෙජිස්ටර් වෙනකොට දෙන ඒක මෙතන එන්ටර් කරගමු. එන්ටර් කරගත්තට පස්සේ මෙතන කන්ෆර්ම් එක ක්ලික් කරගත්තා. ඉතින් බලා ගන්න පුළුවන් සක්සස් කියලා ආවා. ඉතින් බැක් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් 1.35ක් මෙතන අයින් වෙලා තියෙනවා. මං ගිහිල්ලා වෙනවා ආවද කියලා. ඉතින් හරි බලා ගන්න පුළුවන් විනාඩියක්වත් මගේ ගියේ නෑ. ඉතින් බලා ගන්න පුළුවන් 1.35ක් ආවිල්ලා තියෙනවා. ඩේටුත් එක ටයිමුත් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වීඩියෝ එක බලුවට ස්තුතියි.